ආයුබෝවන්. අද අපි කතා කරන්න යන්නේ ඔයාලා කවුරුත් දන්න TS Gunasekara bus සමාගම ගැන. මේක ආරම්භ වෙන්නේ 1999 සහ 2004 කාලය තුල. මේ වන විට වර්තමාන වන විට TS සමාගම සතු බස් රථ 300කට අධික ප්‍රමාණයක් තියෙනවා. මේ වන විට දිගු දුර ධාවනය සහ අධිවේග මාර්ග හරහා තම සේවාවන් සිදු කරමින් පවතිනවා. වර්තමානය වන විට සමාගම ප්‍රධාන වශයෙන් බස් රථ ධාවන කරනු ලබන්නේ මාර්ග අංක 15 වවුනියාව කොළඹ, මාර්ග අංක 87 වවුනියාව කොළඹ, මාර්ග අංක 4 අනුරාධපුර කොළඹ, මාර්ග අංක 4 අනුරාධපුර මාතර, මාර්ග අංක 99 බදුල්ල කොළඹ යන සේවාවන් ප්‍රධාන තැනක් ගනී. G number bus රථයකින් තම ගමන ආරම්භ කරපු ඩී.එස්. ගුණසේකර සමාගම මේ වෙන විට සුඛෝපභෝගී මගී සේවාවන් දියත් කරමින් ඉදිරියට පැමිණ තිබෙනවා. සමාගම සතු බස් රථ සේවාවන්, ඉන්ධන පිරවුම් හල්, ඒ වගේම පොත්හල් ආදී නොයෙකුත් ව්‍යාපාරවලින් ඔවුන් තම මෙහෙයුම් කටයුතු සිදු කරමින් පවතිනවා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් මම සමුගන්නම්. හැමෝම සබ්ස්ක්‍රයිබ් කරලා, ලයික් කරලා, ෂෙයා කරලා පොඩි සපෝට් එකක් දෙන්න. ඔබ වෙනුවෙන් වීඩියෝ අරන් එන්න.